ඉතින් සුබ දවසක් ඒවා හැමෝටම ඉතින් මම මේ පොඩ වෙනස් දෙයක් කරන්න හිතුවානේ ඉතින් මම පෝස්ට් එකක් දැම්මා මෙන්න මේ පෝස්ට් එක කට්ටියට මේ ප්‍රශ්න අහන්න කියලා ඉතින් කැමති කට්ටිය ඔන්න ප්‍රශ්න අහලා තිනවා ඒවට උත්තර දෙන්න තමයි දැන් සූදානම් වෙන්නේ ඉතින් අපි යමු ප්‍රශ්න විතර හොඳ මම ඉතින් එක්කෙනෙක්ට ප්‍රශ්න කියවගෙන යනවා ඉතින් උත්තරත් ඒත් එක්කම දෙනවා රැඳිලා ඉන්න කියලා අදරණ ඉල්ලීමක් තියෙනවා ඉතින් අපි යමු වීඩියෝ එක වැදට හරි දැන් මුලින්ම එක්කෙනෙක් අහලා තිනවා ප්‍රශ්නයක් මේ අයියගේ අනාගත බලාපොරොත්තුව මොකක්ද කියලා. හරි. දැන් ප්‍රශ්න අහන්න කියලානේ හැමෝටම කිව්වේ. ඉතින් කට්ටිය ඔන්න ප්‍රශ්න අහලා තිනා. හරිද? මුලින්ම අහලා තිනා අයියගේ අනාගත බලාපොරොත්තුව මොකක්ද කියලා. හරි. මම කියන්නම් අනාගත බලාපොරොත්තුව මොකක්ද කියලා. හරි. මගේ අනාගත බලාපොරොත්තුව තමයි software engineer කෙනෙක් වෙලා AI technology ඒ කියන්නේ artificial intelligence ඒ කියන්නේ කෘත්‍රිම බුද්ධිය පැත්තෙන් යන්න තමයි සූදානම්ින් ඉන්නේ. ඒ කියන්නේ මගේ අනාගත බලාපොරොත්තුව software engineer කෙනෙක් වෙන එක තමයි මගේ ප්‍රධාන අනාගත බලාපොරොත්තුව. හිතනවා උත්තරේ හම්බෙන්නේ නැති කියලා. හරිද? ඊට පස්සේ මේ අහලා තියෙන ප්‍රශ්න තමයි අයියා කොහෙද කියලා කියනවාද ගොඩක් අල්ලෙන් දලා අහන්න හිටපු දෙයක් අනිවාර්යයෙන්ම කියන්න ප්ලීස්. හරි. අයියා කොහෙ ඔයා කොහෙද කියලා අහලා තියෙනවා. ඉතින් මම ඉන්නේ පානදුරේ. ඉතින් දැනගන්න ඇතිනේ කළුතර දිස්ත්‍රික්කයේ පානදුරේ තමයි මම ඉන්නේ. හරි. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඊළඟට අහලා තියෙනවා මේ අයියා ඔයා හැම වීඩියෝ එකකටම කාර් එකක ෆොටෝ එකක් දාන්නේ දෙවෙනි ප්‍රශ්නයලු. හරි. අපි බලමු මේ ඇයි මම කාර් වල ෆොටෝස් දාන්නේ කියලා. මම ගොඩක් ආසයි ඒක ඒක જાති කාර් වලට. හරිද? මම පාරක ගියත් කොහේ හරි ගියත් කාර් එකක් දැක්කොත් අනිවාර්යෙන් ඒ කාර් එක දිහා මම බලන් ඉන්නවා. මොකද මම ඒ තරම්ම ආසයි ඒ කාර් වලට. ඒක නිසා තමයි මම කාර් වල වැඩිපුරම ෆොටෝස් දාන්නේ. මොකද ගොඩක් කට්ටියට ඒ කියන්නේ කාර් එකක මම ෆොටෝ එකක් දැම්මට පස්සේ කට්ටිය ආසයි තනවා. ඒ කියන්නේ තමන් ආස කරන ඒ කියන්නේ ෆොටෝ එකක් නම් එතන තියෙන්නේ. ඒ කියන්නේ කට්ටිය එනවා ඒක බලන්න. අනිත් එක තමයි එකම දේ තමයි කට්ටියට ආසාවක් ඇති කරනවා මෙන්න මේ කාර් එක කියන එකට හැමදෙස්සම ආසාවක් ඇති කරනවා. එතකොට එයා ඒ කාර් එක ගන්න නිරතුරුවම පෙළඹෙනවා. මොකද දකින්නේ කාර් විතරයි. හරිද? ඊට පස්සේ මම පොඩ්ඩක් වෙනස් කරා ඒ thumbnail ටික දාන එක වෙනස් කරා පොඩ්ඩක් මේ කාටූන් ගැන. එතන කට්ටියට ආස හිතනක වැඩි වෙන්න තමයි අර කාටූන් විදියට දාලා thumbnails ටික හදලා දැම්මේ. හරිද? අපි බලමු ඊළඟ ප්‍රශ්නේ මොකක්ද කියලා. ඊට පස්සේ මේ අයියේ ඔයාට ඔඩල් කාලෙදි කෙල්ලෙක් ඉඳියද කියලා අහලා තියෙනවා. හරි. ඔඩල් කාලෙදි නම් මට කෙල්ලෙක් ඉඳලා නැහැ. කෙල්ලෙක් සෙට් මෙහෙමයි. මේ දැන් ඒ කියන්නේ කෙලින්ම මම කියවන ඇත්ත උත්තර දෙනවා කියලා. කෙල්ලෙක් ඉඳියද කියලා අහකොට ප්‍රශ්නේ මම උත්තර දෙන්නම්. මෙහෙමයි ඉතින්. දැන් කෙල්ලෙක් යනකොට දැන් පන්ති කරි පන්ති ඇතුළට යනකොට සාමාන්‍යයෙන් ඉතින් කෙල්ලෝ ඉන්න ඕන තරක්. හරිද? හැබැයි මම බලන්නේ නැති වෙන්නේ නැහැ. හරිද? මම සමහරලාට බලනවා කෙල්ලෝ දියා. නමුත් කිසිදු කෙල්ලෙක් ගණන් ගන්නෑ. ඉස්සර මම නිකන් චීස් බෝල වගේ මහතයි. ඉතින් ඒක නිසා කට්ටිය මගේ දිහා බලන්නේ නැති සීන් එකක් තමයි තිබ්බේ. ඊට පස්සේ ඉතින් ජිම් ගිහිල්ලා පොඩ්ඩක් ඊට පස්සේ අර ඒ කියන්නේ ටිකෙන් ටික කාලයක් යනකොට ඒ ලෙවල් වලට ආවට පස්සේ ඔන්න ඊට පස්සේ නම් එන්න එන්න බලන්න ගත්තා. හරිද? අහලා තියෙන ප්‍රශ්න තමයි ඔයා ඔලව අයියේ මේ ඔලව කාලේ වට කෙල්ලෙක් ඉඳියද කියලා. හරිද? කෙල්ලෙක් නම් නැහැ. ඔලව කාලේ ඉඳලා නැහැ. ඒ ලෙවල් කාලේද නම් අපි කිව්වොත් ගණනය කිරීමක් අනුව ගත්තොත් ඉතින් සාමාන්‍ය පහක් විතර ඉඳිය කිව්වොත් මං හරි ඇත්ත උතර දෙන්න මේ පහක් විතර ඉන්නවා. හැබැයි ඉතින් එනන කට්ටිය යනවා ඉතින්. ඉතින් කමන්නේ. මොකද මේ එක දෙයක් කියන්න තියෙන හැමෝටම මේ. මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. ඉතින් යන කෙනා බලෙන් නවත්ත ගන්න අවශ්‍ය නැහැ. තව කෙනෙක් අනිවාර්යෙන් ඊළඟ පාරේ යනවා. ඉතින් එහෙම ඇවිල්ලා තියෙනවා. ඔන්න ඇත්ත උත්තරේ දුන්නා. හරිද? ඔලල් කන්නා මට කෙල්ලෙක් ඉඳලා නැහැ. හරි ඊළඟ තමයි මේ. උසස් පෙළ ලේසිද කියලා අහලා තියෙනවා. හරි ඒ ප්‍රශ්නට උත්තරේ තමයි උසස් පෙළ කියන්නේ සාමාන්‍යයෙන් අමාරුයි. ඒක මම නෑ කියන්නේ නෑ. හැබැයි හරියට මුලින්ම කරගෙන යන කෙනාට උසස් පෙළ කියන්නේ ගොඩක් ලේසිම ලේසි විභාගයක්. හරි ඊළඟ ප්‍රශ්නේ තමයි මේ. අමතක නොවන සිද්ධියක් කියන්නොත් කියලා කියලා තියෙනවා. මේ අමතක නොවන සිද්ධිය. දැන් අමතක නොවන සිද්ධියක් ගත්තොත් අපි මට එච්චර ඒ කියන්නේ අමතක නොවන සිද්ධිය. එහෙම ගත්තොත් ඉතින් ඔය ට්‍රිප් එකක් ගිහිල්ලා ඔය කට්ටියත් එක්ක ඒ කියන්නේ ඔය නාපු තැන්වල එහෙම ඒ කියන්නේ දැන් මෙහෙමයි. මේ නාන්න තැනකට ගියා එතන නිකන් බේසමක් වගේ හැදිලා ඒ වතුර තියෙන තැන. හරිද? ඒක දියැලකින් එන්නේ. ඊට පස්සේ අන්න එතනදී පොඩි සීන් එකක් ගියා ලිස්සල වැටුණා. අන්න ඒක තමයි මේ ලොකුවටම අමතක නොවන සීන් එකකට තියෙන්නේ. ඒ කියන්නේ ඒ තරමටම ඒක අමතක නොවන සීන්. තවත් එකක් තමයි ඕල රිසල්ට් ආවට පස්සේ අම්මාගේ මූණේ තිබ්බ සතුට. අන්නේ වෙලාව තමයි මට අමතකම නොවන සිද්ධිය. හරිද? ඊට පස්සේ අහලා තිනවා මේ අයියා කාර් වලට ඇයි ඔච්චර ආස කියලා. මම ඒ කියන්නේ කලින් කමෙන්ට් එකේදී මම උත්තරේ දුන්නා ඒකට. ඉතින් අපි යමු ඊළඟ එකට. ඊට පස්සේ තිනවා මේ අයියේ කෙල්ලෙක් එක්ක යාළු කරගත්තට කමක් නැද්ද කියලා අහනවා ඕගොල්ලන්. ඒ කියන්නේ අහලා තියෙන ප්‍රශ්න තමයි අයියේ කෙල්ලෙක් යාළු කරගත්ත කමක් නැද්ද අපි කියලා අහලා තිනවා. මෙහෙමයි. දැන් ඔලල් කාලේදී යාළු වෙන්න එපා. මම කියන දේ අහන්නකො. ඔලල් කාලේදී එපා.
හරිද ඒ ලෙවල් වලට ගියාට පස්සේ යාළු වෙන්න ප්‍රශ්නයක් නැහැ හැබැයි يعني ඒකත් සාමාන්‍ය සීමාවකට තියාගන්න හරිද හැබැයි මම කියන එකම දේ තමයි මේ ඕලව කාලෙදි නම් යාළු වෙන්න එපා මොකද අනිවාර්යෙන් කියලා වෙනවා ඒකයි කියන්නේ ඕලව කාලෙදි නම් යාළු වෙන්න හිතන්නවත් එපා හරිද ඔයා මේක අනුගමනය කරොත් ඔයාලට වරදින එකක් නැහැ ඒලවල කොහොම හරි ඉන්න සාමාන්‍ය මෙහෙමයි ඒලවල සමහරලාට විශේෂපතේ සමහරලාට අමාරු වෙන්නේ එතකොට ඉතින් සාමාන්‍ය ගෑල් ළමෙක් හිටියොත් අර පොඩක් අර මනසර පොඩ විවේකී ස්වභාවයක් කියලා ඉතින් කට්ටි කියනවා ඉතින් මට නම් එහෙම දෙයක් ප්‍රශ්නයක් කියලා නැහැ ඉතින් ඉතල තියනවා හැබැයි මට ඕන ඒලවල කරේ ඉන්නවා කියන එක මම කිව්වොත් නෙවෙයි බර කියන අවශ්‍ය නැහැනේ හරි ඊළඟ ප්‍රශ්නේ තමයි මේ අයියේ ගම කොහෙද කියලා අහලා තියෙනවා මම පාන දුරේ වැයකට හරිද ඊට පස්සේ අහලා තියෙනවා මේ ඕලර් කාලේ අයියට කෙල්ලෙක් හිටියදයි අයිය එහෙම හිටියනම් කොහොමද ඒ ලෙවල් වලට නෑ ඒ දේවල් මැනේජ් කරගෙන යන්නේ මේකට අනිවාර්යෙන් උත්තරයක් ඕනිමයි අයියේ ඕලර් කාලේදී අයියට කෙල්ලෙක් හිටියද කියලා අහලා තියෙනවා ඕලර් කාලේදී නම් ඉන්දියේ නෑ හරිද ඕලර් කාලේදී ඉන්දියේ නෑ ඊට පස්සේ තමයි මේ ඒව හිටියනම් කොහොමද මැනේජ් කරගන්නේ කියලා මෙහෙමනේ මැනේජ් කරගන්න ඒ කියන්නේ ඕලර් කාලේදී හිටියේ නැත්තම් මැනේජ් කරගන්න කියන එක මට අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ නේ මොකද හිටියේ නැත්තම් හැබැයි ඕලර් කාලේදී නම් ඉන්දියා එතකොට මැනේජ් කරගන්න සුට්ට සමහරලා නම් අමාරුයි සමහරලාට නම් ඒ කියන්නේ එහෙම ඒ කියන්නේ මම ඉදිරි වීඩියෝස් වලින් දාන්න මේ සිස්ටම් ඔය කෙල්ලෝ යාළු වෙච්ච සීන් ඒව ගැන ඉස්සරහට කතා කරන්න මම දැන් මේක පාට පළවෙනි කීදි කතා කරන්න ගත්තොත් ඉදිරිදි කතා කරන්න දේවල් මදි වෙනවා ඒක නිසා හරිද මේ මැනේජ් කරගන්න කියන්නේ කොහොම හරි ඉතින් මැනේජ් කරගන්න එක ඔයා බලන්න හරිද ඒ කියන්නේ මම ඉදන විදිහට මේ මේකෙදී ඇයි දන්නේ මේ මැනේජ් කරගන්න සීන් එක අහලා දින්න හරිද අපි යමු ඊළඟ එකට ඊට පස්සේ අහලා දින මේ කෙල්ලෙක් ඉන්නවද අයියේ කියලා उत्तर स्कूल मगे स्कूल श्री सुमंगल विधवा हरिद मगे स्कूल हरिद मे स्कूल हरिद मे अयो गेम गहन ना गेम गहन गहन गहल महल हरिद चूटी टेमपल रन गेम गहलाइए पड़ी पड़ गेम लोक गेम गहन फ्री फायर पब्जी गहल ඊට පස්සේ තමයි මේ ආසම විෂය මොකක්ද කියලා හරි ආසම විෂය කියලා ඔයගොල්ලන් දන්නේ නැතිනේ ඉතින් සිංහල තමයි ආසම විෂය හැබැයි මම ඒලලට කරන්නේ මැත්ස් හරිද සිංහල නෙවෙයි ඊට පස්සේ මේ ඊට පස්සේ අහලා තියෙන ප්‍රශ්න තමයි මේ කොහොමද ඔච්චර හොඳට සිංහල දන්නේ කියලා අහලා තිනවා මට සිංහල උගන්වපු ටීචර් කෙනෙක්වත් කියලා දෙන්නේ නැති තරම් ඒ කියන්නේ තේරෙන්නේ නැතුව තිබ්බේ දැන් නම් මට හොඳට තේරෙනවා අයිය කියලා දෙන දේවල් ඉතින් මේ හරිය ටීචර් කෙනෙක් වගේ thank you so much හරිද thank you so much ඉතින් වෙල්කම් ඊට පස්සේ මේ අහලා තියෙන මේ කොහොමද ඔච්චර සිංහල එක මේ උගන්වන්නේ කියලා මේ සිංහල දන්නේ කියලා මෙහෙමයි සිංහල දන්නේ කියන්නේ අනේ මම මටත් තේරෙන්නේ නැහැ ඒක කොහොමද මම දන්නේ කියලා මට ඒ කියන්නේ සාමාන්‍ය සිංහල පොත මතකයි මතකයි කියන්නේ මම ඒ කියන්නේ පන්තියේදී ඒ කියලා දෙන දේවල් අහගෙන හිටපු නිසා වෙන්නේ නැති ඒ කියන්නේ සිංහල කියන විෂය ආසාවෙන් ඉගෙන ගත්ත නිසා වෙන්නේ නැති සමහරවිට මට සිංහල විෂය පුළුවන් වෙලා ඇත්තේ මම ඒක හිතනවා හරිද මට හිතන විදිහට සිංහල විෂය මට ලේසි වෙලා ඇත්තේ ඒ කියන්නේ මම අහගෙන හිටපු නිසා වෙන්න ඇති කියලා මට හිතෙනවා හරිද මම මේ වෙලාවට හරි ආසාවෙන් කවි ටික කියුවා ඉතින් ඒක නිසා මට මතක හිටියා කියන එක මම පැහැදිලිව කියනවා හරිද ඊපස් තියෙන මේ පාඩම් කරනකොට එපා වුණේ නැද්ද අම්බෝ මුල් කාලේ ඉපා හරිද දැන් ඒලවලට එනකොට දැන් අම්බෝ මට ඒලවලේ ඕලවලට හරිද දැන් සාමාන්‍ය 11 වසරේ මුල් වාරයේදී මම සාමාන්‍ය ඒ කියන්නේ මේ 11 වසරේ මම තනි කරම දෝල්ණය වුණේ වෙනියකින් ගත්තොත් 18 17 16 10 උඩට නම් එන්නෙම නැහැ හරිද මම 9 වසරේදී පන්ති 2 3 2 එහෙම යාල එහෙම ආවේ ඊට පස්සේ මට 10 වසරේදී යන්නේ මම මොන මොලක් වුණාද කියලා එන්නෙම ලකුණු වලට හැබැයි ඊට පස්සේ කොහොම හරි අන්තිම මාස තුන ගියම ගහලා මම ඒ හතක් දැම්ම කොහොම හරි හරිද ඒක තමයි ඉතින් තියෙන මගේ විශේෂත්වය වෙන්නේ නැත්තේ ඉතින් මේ ඒක තමයි අහලා තියෙන ප්‍රශ්න තමයි මේ සිංහල දාන්න ඊට පස්සේ පාඩම් කරන්න එපා වුණේ නැද්ද එපා නම් වුණා ඉතින් කොහොම හරි ඔය ඒ කියන්නේ කරා කියන්නේ ගණන් වලට ආස හිතුණ ගණන් හදන්න ගත්ත නිසා හරිද ඒක නිසා මට ගණන් වලට ආසාවක් ඇති වුණා හරිද ඒක තමයි තියෙන දේ ආසාවක් ඇති වුණා එපා වුණා ගොඩක් හරිද ගණන් එපා වුණා කොමස් එපා වුණා හිස්ටරි එපා වුණා පාඩේටම එපා වුණා හැබැයි මේ ඒකෙදි මේ කියනවා මේ හැබැයි කොහොමරි අන්තිමට ආසාවක් ඇති වුණා හරිද ඇති කරගත්ත බලෙන් හරි ब्लॉक
එහෙම ඒ කියන්නේ නැවැත්තුවා කියලා ප්‍රශ්නෙකුත් නැහැ. ඉතින් ඒ කියන්නේ නැවැත්තුවා කියලා ඒ කියන්නේ පවක් නන්නේ. ඒ කියන්නේ ඔයගලගේ අනාගතය වෙනුවෙන් ඔයගල නවත්තන්නේ සමහරවිට ඒක ඔයාගේ අනාගතය කියන්නේ සමහර විට ඔයා ඒක නැවැත්තුවොත් ඔයාට ඕනෙන් හොඳට ගොඩ දාගන්න පුළුවන් වෙයි. සමහර වෙලාවට ඒව නැවැත්තුවට පස්සේ නේ පොඩි සීන් එකක් වෙනවා. ඒ කියන්නේ මේ චුට්ටක් විතර මානසික පොඩි වැටීමකට ලක් වෙනවා. प्रतिक्षेप मुहदे හරිද ඒක ඔබ හැමතිස්සම හිතේ තියන් ඉඳියා මොකද මට කෙල්ලෙක් යන්න කෙල්ලෙක් හම් වෙනවා කොහෙන් හරි ඒ කියන්නේ කෙල්ලෙක් හම් වෙනවා කියන්නේ මේ කඩෙන් ගන්නව නෙමෙයි ඇත්තටම ඉතින් ආදරේ තේරුම් ගන්න කවුරු හරි එනවා දැන් ඉන්නේ කෙනෙක් ඉන්නවා ඉතින් ප්‍රශ්නයක් නැහැ එයා ගියොත් ඉතින් තව කෙනෙක් එයිනි ජීවිතේට නේද අපි එක්කෙනෙක් වෙනුවෙන් නැහින්න හොඳ නැහැ මම කාලයක් එක්කෙනෙක් වෙනුවෙන් නැස්සා එපා වෙනකන් අඬලා තියනවා හරිද ඒ වේදනාව නම් විඳින්න නම් එපා ඕගොල්ලෝ හරිද ආදර සම්බන්ධතා ඇති කරගෙන කෙලෝගෙන අඬන්න වෙයි මාස ගන්න හරිද එහෙම දාල යන මිනිස්සු ඉන්නවා මේ ලෝකේ හරිද අවංකයි කියලා හිතලා ආදරේ කරන කට්ටිය ඉන්නවා බලු බල්ලෙක් ගන්නට දාන යනවා හරිද අත්දැකීමෙන් කියන්නේ ඒක නිසා කොයිම වෙලාවකවත් ආදරේ කරාට බැටෙන්න උත්සාහ කරන්න එපා කෙල වෙලා යයි ඒකද ඒක තමයි පට්ටෙටම දෙන මම දෙන අවවාදය ඕගොල්ලන්ට හරිද ඉතින් මේ ප්‍රශ්න නම් එච්චරයි තියෙන්නේ මම ඉදින් දාපු ප්‍රශ්න වලට කතා කරා ඊළඟ දවසේ මම Q&A එක ගේන්න ඕගොල්ලන්ට ඒ කියන්නේ කැමති ප්‍රශ්නයක් අහන්න පුළුවන් හරිද ඉතින් අහන ප්‍රශ්නට අනිවාර්යෙන් උත්තර දෙනවා හරිද ඉතින් මම ඊළඟ දවසේ ඉක්මනට තවත් වීඩියෝ එකක් එක්ක එකතු වෙලා ඉන්න ඉතින් මේක තමයි කෝල් සිංහල channel එක ඊට පස්සේ තව මොකක් හරි ප්‍රශ්න දිනවා අනිවාර්යෙන් කට්ටි යටින් comment box එකේ දාන්න තමයි කරන්න බෑ like කරලා comment කරන්න තමයි කරන්න බෑ ඉතින් අනිවාර්යෙන්ම රැකිලා ඉන්න කියලා ආදරණීය ලිමක් දෙනවා ඉතින් අදට මම යනවා ඉතින් හැමෝටම සුබ දවසක් වේවා।